ඔබ මේ එකතු වෙලා ඉන්නේ වෙල්ඩින් විත් සෙන්ටර් වැඩසටහන සමගින්. අද අපි කතා කරන්න යන්නේ සුවිශේෂී මාතෘකාවක්. අපි අපේ පළවෙනි වීඩියෝ එකේ කතා කරේ කොහොමද වෙල්ඩින් හාල්ඩ් එකක් තෝරගන්නේ කියලා. ඒ කියන්නේ තමන්ගේ වෙල්ඩින් ප්ලාන්ට් එකට ගැළපෙනම වෙල්ඩින් හාල්ඩ් එක තෝරගන්නේ කොහොමද කියලා තමයි අපි කතා කරේ. අද අපි කතා කරන්න යන්නේ වෙල්ඩින් ඉලෙක්ට්‍රෝන පැකට් එකක තියෙන සම්බන්ධයන් ඒ වගේම අංකයන් මොනවද කියලා. අපි කතා කරන්නේ මේ වෙල්ඩින් ඉලෙක්ට්‍රෝන පැකට් එකක් කියලා කිව්වොත් පොඩ්ඩක් නිහුරුයි වගේ හැදෙනවා. අපේ වෙල්ඩින් ශාස්ත්‍රයේ ඉන්න පාරිභෝගිකයන් එක්ක කතා කරද්දී වෙල්ඩින් පාරිභෝගිකයන් සාමාන්‍ය ව්‍යවහාරයෙන් කතා කරන්නේ. එතකොට ඒගොල්ලෝ මේ වෙල්ඩින් ඉලෙක්ට්‍රෝන එක කියන්නේ වෙල්ඩින් කූරක් නැත්නම් වෙල්ඩින් රොඩ් එකක් කියලා. ඉතින් අපේ අනිවාර්යයෙන්ම භාණ්ඩයක් මිලදී ගැනීමේදී ප්‍රමිතිය ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. එතකොට මේ වෙල්ඩින් රොඩ් එකක් ගනිද්දී මේ වෙල්ඩින් ඉලෙක්ට්‍රෝඩ් එක ගනිද්දී අපි අනිවාර්යයෙන්ම බලන්න ඕනේ මෙහි තියෙන අංකයන් සම්පතයන් මොනවද කියලා. ඉතින් අපි අද කතා කරමු කොහොමද මේ අංකයන් සම්පතයන් හඳුනගන්නේ කියලා. අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ ටික්සන් පෙරේරා මහත්මයා. ඔහු අපේ ආයතනයේ තාක්ෂණික කළමනාකරු විදිහට කටයුතු කරනවා. අද අපි ගෙනල්ලා තියෙනවා ඉලෙක්ට්‍රෝන්ස් පැකට් දෙකක්. මේ එක E6013 කියලා හඳුන්වනවා. ඒ තමයි MS ඉලෙක්ට්‍රෝන එක කියලා කියන්නේ. එතකොට අනිත් එක තමයි 7018 low hydrogen ඉලෙක්ට්‍රෝන එක කියන්නේ. ගොඩක් කට්ටිය මේක වාණිකුර කියලා කියනවා. ඩික්සන් මහත්මයා අපිට මේ වෙල්ඩින් ඉලෙක්ට්‍රෝන පැකට් එක තියෙන සම්මතය ඒ වගේම අංකයන් මොනවද කියලා දැනගන්න පුළුවන්. අවලංගු අපි මේ උදාහරණ නිෂ්පාදනය කරන සමාරෝහ මේ කන්ටෙන්ට් බ්‍රිජ් කියන වගේ තමයි මේ වෙල්ඩින් පැකට් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ. මේකට ඒගොල්ලෝ නමක් දීලා තියෙනවා. A421 කියන මේ උදාහරණ වෙන්නේ AWS A51 E6013 කියවම සාමාන්‍යයෙන් අපි ව්‍යවහාරයේ දුවන්නේ හයිස්ටීම් වෙල්ඩින් කියන පාවිච්චි කරන පොඩු මොකදවානේ වල මතක කරගන්න තාපන ප්‍රතිශතය අපිට ඊටමතරව මේ අන්වෙ ගේජ් ඩයමීටර් විස්තරයෙන් උනේ මොනවාද සම්බන්ධ මිලිමීටර තමයි සාමාන්‍යයෙන් මොනවාද සම්බන්ධ ඊටමතර මේ බිම එකතුවේ මේ උඩින් දිගට සඳහන් කරනවා. මම සම්බන්ධ කරගෙන ඉන්නවා. අපි කලින් සඳහන් කරපු AWS ස්ටෑන්ඩඩ් එක කියන්නේ මොකක්ද? AWS ස්ටෑන්ඩඩ් එක කියන්නේ මේ ප්‍රමිතිය AWS American Railway Society එක සම්බන්ධ මේ හැමෝම කතා කරන හැමෝම දන්න MS ඉලෙක්ට්‍රෝන එක කියලා කියනවා. එතකොට මේ 6013 කියන එක මොකක්ද? මොකක්ද අදහස? මේ සඳහන් වෙනවා අතරම E6013 EQ මතය ඒ වෙල්ඩින් ඉලෙක්ට්‍රෝන ඊට පස්සේ අය බිඳුව ඇටෙන් කියන පදාර වෙන්නේ අපි වෙල්ඩින් සම්බන්ධතාවයක් ඇති කරගත්තාම වෙල්ඩින් ජොයින්ට් එකේ තියෙන ලක්ෂණ එන්නේ පරිම බලය කියන්නේ බලයන් වල රාජ්‍යයට දායක බලයන් ඊට වඩා වැඩිම තමයි මම සම්බන්ධතාවය කියන්නේ හරියට ඒ කියන්නේ වෙන්නේ වෝල් පොසිෂන් වෙල්ඩින් කරන්නේ වෝල් පොසිෂන් වෙල්ඩින් කරන්නේ හොඳයි සමහරවිට අපිට මේ කුරමගෙන් වැඩි කරන්න පුළුවන්. තුන අන්තිමට උදාහරණයක් මේ තියෙන සියල්ලේ ලක්ස් එකේ තියෙන කොම්පොසිෂන් තුන කියලා කියන්නේ එතනම මේක උටයි පොටෑසියම් සංයුක්ත පොටි මගේ තියෙන ඊට දාගෙන සඳහන් කරලා තියෙනවා වෙල්ඩින් කුරක්. ඊට දාගෙන කුරක් වගේ අපිට කරන්න පුළුවන්. කාර්යය තමයි මුදුවක් වාගේ වෙල්ඩින් පාවිච්චි කරනවා.
එක්සන් මහත්මයා දැන් මේ වෙල්ඩින් ඉලෙක්ට්‍රෝඩ් පැකට් එකක වෙල්ඩින් ඉලෙක්ට්‍රෝඩ් එකට අවශ්‍ය ඇම්පියර් ප්‍රමාණය තියෙනව නේද? ඒ ගැන පොඩ්ඩක් පැහැදිලි කරන්න. ඒ කියන්නේ සඳහන් කරනවා නම් මම යුනික් මෝඩ් පැකට් දත්තයන් සඳහන් කරපු වගුවක් තියෙනවා. මේ වගුවේ තියෙන්නේ මේ ඩයමීටර් අනුව තමයි මේ වගුව සඳහන් වෙන්නේ 2 මිලිමීටර් 4 මිලිමීටර් මේක ගේජ් වලින් සඳහන් කරනවා. මේක දෙක කියන්නේ 14 පුරා. ඒක ස්මෝක් කියන්නේ ගේජ්. 12 පුරා. මේ දශම දෙක කියන්නේ ගේජ් 10. දෙමිට 4 කියන්නේ ගේජ් 8. මේ කියන්නේ ගේජ් 6. මේ සඳහා ෆ්ලැට් සහ වර්ටිකල් සහ ඕවෙන් අනුව මේ සඳහන් වෙනවා ඇම්පියර්. ෆ්ලැට් කරනවා නම් සාමාන්‍ය 2 මිලිමීටර් පුරකට ඇම්පියර් 40ක් 74ක් ප්‍රමාණයක් සඳහන් වෙනවා. ඕවෙන් ඒකම ඒ කූරෙන්ම අපි ඕවෙන් ඩාලි වර්ටිකල් එකට ලින්ක් කරනවා නම් උපරිමයේ ඇම්පියර් 70ක් නේ අපිට වෙනවා තියෙන්නේ. ඊට වඩා ඇම්පියර් 60ක් වගේ අඩු ප්‍රමාණයකින් තමයි කරන්න ඕන. 40ක් 60ක්. මේ විදිහට මේ 3.2කට 4 මිලිමීටර් 4ට මිලිමීටර් 8 ඒ අනුව ඔබට තෝරා ගන්න පුළුවන් ඒ කොහොමද අවශ්‍ය කරන අඩුම සහ උපරිම මෙතන මේ බිල්ඩින් කරන්ට් එකේ රෙකමන්ඩ් කරලා තියෙනවද දැන් ඇම්පියර් ප්‍රමාණය අපි දැන් හඳුනගත්තානේ. එතකොට මෙතන තියෙන AC DC කියලා සඳහන් කරලා තියන්නේ නැහැ. ඒකට AC DC යමින් සඳහන් කරලා තියන්නේ AC වෙනින් කන්ට්‍රෝලර් පාවිච්චි කරනවා. DC වෙනින් කන්ට්‍රෝලර් පාවිච්චි කරනවා. විශේෂයෙන් වැදගත් වෙන්නේ DC වෙනින් කන්ට්‍රෝලර් පාවිච්චි කරද්දී අපිට AC ට්‍රාන්ස්ෆෝමර් පාවිච්චි කරනවා. ඇම්පියර් 10 ප්‍රමාණයෙන් අපිට DC වෙනින් පාවිච්චි කරනවා. එතකොට ඒකේ වාසිය මොකක්ද? වාසිය කියන්නේ DC වෙනින් ට්‍රාන්ස්ෆෝමර් පාවිච්චි කරනවා නම් අපිට විශ්වන ආර්ථික හරි ස්ටේබල් කියන්නේ ස්ටේබල් ආර්ථිකයක් ඇති වෙනවා. ඒකම ස්පෙක්ටරේෂන් ප්‍රමාණය උදාහරණ කරනවා. දැන් මේ වෙල්ඩින් ඉලෙක්ට්‍රෝඩ් පැකට් එකේ තියෙන වගුව ගැන කතා කරන්නේ. එතකොට ඒක අනුව අපිට පුළුවන් ටිකක් කරගන්න. ඔව් එතන කියනවා නම් මේ ඔඩියෝ සඳහන් ආකාරයට ඔබට අවශ්‍ය නම් 10 කෝර විතරක් පාවිච්චි කරන්න. ඔඩේ අන්තයක් පාවිච්චි කරන්න පුළුවන් නම් ප්‍රදේශීය පරිමේ ලැබෙන්නේ බෙහෙතයි එකසියයි කරන්නේ. ඒ වගේ අපේ දේශීය කාණ්ඩයක් පාවිච්චි කරලා කන්ටිනියස් මේ ආකාර මේ 10 continuous where we particular ලෝහල් බ්‍රිජ් වෙල්ඩින් ඉලෙක්ට්‍රෝඩ් එකේ වක්සිකේ සඳහන් වෙනවා මේ වෙල්ඩින් ඉලෙක්ට්‍රෝඩ් එක ලින්ක් කරන්න කියලා. ඉතින් අදහස් වෙන්නේ සමහර විට එතමනේ අබ්සර්ව් කරලා දෙනවා. එතමනේ උරාගෙන කියන්න පුළුවන්. එතමනේ ප්‍රශ්නයක් වුණා වෙන්නේ කිරීමේදී සඳහා ඒ වක්කලාවට රෙකමන්ඩ් කරනවා. මේක අවුල් එක. කදාලා සෙන්ටරේ නැති සේමනයි සියසුවකට පාදන පැක් කාලයකට මේක රක් කරලා දෙනවා. ඒක රක්කම වෙන්නේ එතමනේ තියෙනවා. ඒක වෙනවා. රිලාවත් එතමනේ තිබුණා. ඒ වෙල්ඩින් කරනවා. ලාවෙදි වෙල්ඩින් ඩිපොසිට් එකේ ආයුරු ඒක නැති කරගන්න තමයි මේක සම්පූර්ණයෙන් වාජනය කරලා මේ දිනේ තමයි දැන් 63 වෙල්ඩින් ඉලෙක්ට්‍රෝඩ් පැකට් එකේ පැකට් එකට සාපේක්ෂව බලනොත් එහෙම මේ 7018 එක 7018 බොක්ස් එකේ තියෙනවා AC or DC ප්ලස් කියලා. නමුත් 63 එහෙම තිබුණේ නැහැ. ඔය මතරම මේ දවල්ලාට තම ඒ මක්ලාවට අධික ශක්තිය වායවල පාවිච්චි කරන්නේ ඉන්සයිට්ස් සඳහා පාවිච්චි කරනවා. ඉතින් මේ එතනම AC කියවම යන්ත්‍රයක අපිට පෙන්වන්නේ එකයි වෙලි පැත්තයි. වර්තක වෙලි
කවි කරන පැත්ත. නමුත් DC යන්ත්‍රයක අපි සඳහන් වෙනවා DC ධනාත්මයක් තියෙනවා ඍණාත්මයක් තියෙනවා. මේ ධනාත්මයෙන් තමයි අපි DC පොසිටිව් කියලා කියන්නේ. එහෙම නැත්නම් DC ප්ලස් කියන්නේ. මේ DC ප්ලස් කියුවාම අපි වෙල්ඩින් හෝල්ඩර් එකේ ඉඳන් 70,000කට පාවිච්චි කරනවා නම් ධනාත්මයේ DC පොසිටිව් පැත්තට තමයි අපි වෙල්ඩින් හෝල්ඩර් සම්බන්ධ කරන්නේ. නෙගටිව් පැත්තට අපි පර්ෆෙක්ට් එතකොට ඒකෙන් අදහස් වෙන්නේ 60 සුවිශේෂීව සඳහන් වෙලා නැත්නම් ඒක නෙගටිව් එකට පාවිච්චි කරන්න පුළුවන් නිසා. පුළුවන් නිසා තමයි ඒක සඳහන් වෙන්නේ නෙගටිව්. ඒකට ඉසියන්ට පාවිච්චි කරන්න පාවිච්චි කරනවා. නමුත් විශේෂයෙන් 70,000කට ධනාත්මක සම්බන්ධ අද අපි වෙල්ඩින් ඉලෙක්ට්‍රෝඩ් පැකට් එකක තියෙන සම්මතයන් ඒ වගේම අංකණයන් ගැන සරලව කතා කරමු. ඉතින් අපි බලාපොරොත්තු වෙලා ඉන්නවා මේ ගැන පුළුල්ව සාකච්ඡා කරන්න ඉදිරි වැඩසටහන් වලදී. ඔයගලන්ට එතකොට බලා ගන්න පුළුවන් 60-13 වෙල්ඩින් ඉලෙක්ට්‍රෝඩ් එක පිළිබඳව සහ 70-18 වෙල්ඩින් ඉලෙක්ට්‍රෝඩ් එක පිළිබඳව තමයි අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ. ඉතින් දිගටම අපිත් එක්ක රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා සියලු දෙනාටම. ඒ වගේම අපේ වීඩියෝ වලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට කමෙන්ට් කරන්න පුළුවන්. නැත්නම් අපිත් එක්ක සම්බන්ධ වෙන්න ඒ වගේම ඔයගලන්ගේ දැනුම බෙදා ගන්න කැමති නම් ඔයගලන්ට පුළුවන් අපිව කන්ටැක්ට් කරගන්න Facebook එකෙන් කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම YouTube එකෙන් සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් අපේ කම්පැනි එකට ඇවිල්ලා අපිත් එක්ක කතා කරන්න කැමති නම් Center Trading Private Limited කියලා Google එකේ සර්ච් කරන්න. ඉතින් දිගටම අපිත් එක්ක රැඳී සිටින්න කියලා හැමෝටම ආරාධනා කරනවා. මතක ඇතුව Center Trading YouTube channel එක subscribe කරලා click all කරන්න. එතකොට අපේ වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයගලන්ට notification එක එනවා. ඉතින් හැමෝටම සුබ දවසක්.